ධර්මාවලෝකයෙන් සැදැහැවත් සිත් පහන් කරනු වස් රිවර්සයිඩ් ශ්‍රී ප්‍රියබිම්බාරාම විහාරස්ථානයේ ප්‍රදර්ශනය කිරීමට නියමිත නිමි ජාතක කතා වස්තුව රැගත් රිවර්සයිඩ් තොරණ රාජයා ශ්‍රී ලංකාවේ හත්වන වරට නිර්මාණය කරන ලද මෙම තොරණ රාජයා වෙසක් මස 12, 13, 14, 15 යන දිනයන්හිදී රිවර්සයිඩ් ශ්‍රී ප්‍රියබිම්බාරාම විහාරස්ථානයේදී බුද්ධාලම්බන ප්‍රීතියෙන් ප්‍රදර්ශනය කිරීමට නියමිතයි. මේ උතුම් අවස්ථාව ඔබත් දැක බලා දහමින් සිත් සනහා ගන්නා ලෙස සැදැහැවත් සිත් පෙරදැරි කොටගෙන ආරාධනා කරමු. නිමි ජාතකය පදනම් කරගෙන සබාඳ තොරණක් පෙන්වනවා බුදු හිමියන් නැමැද. දමනය කරන්නට වචනය සිත කයද ඔබ පැමිණෙතැයි ඇරයුම් කරනෙමි අයැද. නෙක නෙක විදුලි බුබුලුද දැල්වෙන තාලේ නොදැනේ සතුට හින්දාම කාටු යන කාලේ. බලනුව ඇවිත් සිත පහදාගෙන සීලේ රිවර්සයිඩ් එන්න ඇරයුම් දෙමි රාලේ. කලෙකට පසුව තොරණක් බලනට ආවේ සමහරු පැය ගණන් රෑ අහසේ පාවේ. රිවර්සයිඩ් තොරණ මේ කුළුවල ගෑවේ එනු එනු මෙයයි හත්වෙනි එක ලංකාවේ. ප්‍රියබිම්බාරාම විහිරෙහි හැදු තොරණ පහදා දෙන්නේ බුදු හිමියන්ගේ සරණ. හිත පිනවමින් දිදුලන තොරණේ කිරණ දැක සැනසෙන්න එන්නට කාලියෙන්.